සියලු දෙනාටම සුබ දවසක්. ඔන්න නම් මම අදත් ඔයගොල්ලන්ට සුපිරි වීඩියෝ එකක් අරන් ආවා. ගොඩ දෙනෙක් හොය හිටපු දෙයක් තමයි කොහොමද Facebook page එකක් හදන්නේ, ඒකෙන් සල්ලි හොයන්නේ කොහොමද? ඒ වගේම කොහොමද අපිට අපේ YouTube channel එකට Facebook page එකක් හරියටම හදාගන්නේ. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද හරියටම Facebook page එකක් හදන්නේ. පස්සේ කාලෙකද යනකොට ඔයගොල්ලෝ ඒකත් මොනිටයිසේෂන් කරගෙන ඒකිනුත් සල්ලි හොයන්න පුළුවන්. Facebook page එකනුත් separate කියන්නේ වෙනම. හරිද? මම එහෙනම් ෆෝන් එකට යන්න මම කියන්නම් කොහොමද හරියට කරන්න කියලා. ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට Facebook එකක් තියෙන්න ඕන, අනිවාර්යෙන් Facebook එකක් තියෙන්න ඕන, නැත්නම් page එකක් හදන්න බෑ. ඉස්සෙල්ලා Facebook එකේ මේ පේනවා ඇති මෙතන ඉරි කෑලි තුනක් තියෙන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරා ගමන් එනවා මෙතන උඩ page කියලා එකක්. පේනවා ඇති ඔයගොල්ලන්ට මෙතන උඩ එනවා page කියලා එකක්. ඒ page කියන එක ක්ලික් කරන්න. මම මෙතන එකක් හදපු එකක් තියෙනවා. මම ඒකෙන් හින්දා තව එකක් ඔයගොල්ලන්ට හදලා පෙන්නන්න. මෙතනින් ඊට පස්සේ create කියලා යන්න. හරිද? ඊට පස්සේ get stand කියලා යන්න. හරි. ඊට පස්සේ Facebook page එකේ ඔයගොල්ලන්ට අනිවාර්යෙන් නමක් දාන්න. ඔයගොල්ලෝගේ channel එකේ නම හරි මොකක් හරි දාන්න. මම දානවා නිවික් tube 1 කියලා දාන්න. මොකද එකක් මම හදපු හින්දා. ඊට පස්සේ next දෙන්න. දැන් මේ නම හදලා ඊට පස්සේ category. දැන් category එක very important. ඒ කියන්නේ category එක අනිවාර්යෙන් ඕන. මොකද ඔයගොල්ලෝ කවුරු හරි එක්කෙනෙක් Facebook එකේ වීඩියෝ බලනකොට ඒ category එකට අනුව තමයි වීඩියෝ එන්නේ. මම දානවා tech. හරිද? science and tech. ඒ මොන හරි දාන්න. ඊට පස්සේ health beauty දාන්න. music band දාන්න. තුනයි දාන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝට ඒකට හරියන category එකට දාන්න. ඊට පස්සේ create දෙන්න. okay? ඊට පස්සේ එක create වේවි. ඔන්න ඊට පස්සේ create වුණා. ඊට පස්සේ මෙතන bio කියන එකට දෙන්න ඕන. distribute what your page is about. ඔයගලගේ page එකේ about දාන්න cookery channel එකක් නම් cookery, this is official cookery channel, this is official joke channel. ඒද එහෙම කියලා ඔයගොල්ලෝ දාන්න. මම දානවා නිවික් official channel කියලා. හරිද? ඊට පස්සේ website එක දාන්න එපා. ඔයගොල්ලෝ email එක තියෙනවා email එක දාන්න, phone number එක දාන්න, location එක දාන්න, city, town, zip code එක හොයාගන්න පුළුවන්. හරිද? මෙතනින් ඔයගොල්ලෝ ඉතින් always open කියලා දාන්න, දාලා ඉවර වෙලා next දෙන්න. මම mail අනම් මනම් දාන්නේ මම දුන්නා. ඊට පස්සේ custom page එක ඇවිල්ලා ඉන්නේ. ඊට පස්සේ ආපහු page එක හැදිලා තින්නේ. ඔයගොල්ලෝ පුළුවන් මෙතනින් ඔයගොල්ලන්ට මොකක්ද දෙකට කියන්නේ ප්‍රොෆයිල් පිච් එකයි මේකේ මේ දෙක දාගන්න ඕන. හරිද? ඒක ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. මේක ක්ලික් කරගන්න ඔයගොල්ලෝගේ මේකට ගිහිල්ලා ප්‍රොෆයිල් පිච් එක දාගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මම next දෙනවා. පේනවාද මෙතන get started when you send a code in WhatsApp. මෙතන WhatsApp number එක දාන්න. දාලා ඉවරලා ඔයගොල්ලෝගේ code එක ඒ ටික ගන්න පුළුවන් page එකේ security එකත් එක්ක. ඊට පස්සේ මම මේක escape දෙනවා. හරිද? ඊට පස්සේ මෙතන න add friend later or help you grow page. මෙතන දැන් ඔයගොල්ලෝගේ Facebook එකේ යාළුවෝ ඉන්නවනම් friendsලා ඉන්නවනම් මෙතන ඔක්කොම ටික send invitation කියලා ඔක්කොම එකපාරම page එක ගැන ඔයගොල්ලෝට දෙන්න පුළුවන්. ඔයා page එකක් හැදුවා කියලා මෙතන click කරන්න පුළුවන්. මොකද මගේ යාළුවාට තිහින්ද එතන එන්නේ නැහැ. okay? ඊට පස්සේ next දෙන්න. next දුන්නාට පස්සේ මෙතන මේ ටික තියෙනන්නේ මෙහෙම ආපහු next දෙන්න. හරිද? ඊට පස්සේ done දෙන්න. පේනවා ඇති? දැන් ඔයගොල්ලෝගේ Facebook page එක මේක තමයි Facebook page එක හැදලා ඉවරයි. තාම ඉවර නෑ. බලන්න ඉවර වෙනකන් වීඩියෝ. okay? දැන් මේකේ start tour කියලා දෙනවා. ඒ කියන්නේ Facebook එකෙන්ම දෙනවා කොහොමද ඒ ටික කියලා ඒකත් ඔයගොල්ලෝ බලා ගන්න මේ. ඊට පස්සේ මම ඔයගොල්ලෝ පුළුවන් දැන් page එක හැදලා ඉවරයි. මෙතනින් setting ටික හදාගන්න. මේ පේනවා ඇති මෙතන තියෙනවා add and button කියලා එකක් තියෙනවා. මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ කියන්නේ ඔයගොල්ලෝගේ page එකට ගියාට පස්සේ කෙලින්ම ඔයගොල්ලෝගේ message කරන්න, ඒ කියන්නේ contact කරන්න watch later මේ පේනවා ඇති. එතනින් ඔයගොල්ලෝ පුළුවන් ඔයගොල්ලෝගේ contact එක කෙලින්ම message එකක්ද දෙන්නේ, WhatsApp එකක්ද, contact us මේ open website contact us කියලා දීලා next දෙන්න. මෙතන පුළුවන් YouTube link එක දාන්න. ඊට පස්සේ කෙලින්ම ඔයගොල්ලෝගේ page එක කවුරු හරි ක්ලික් කරාට පස්සේ කෙලින්ම YouTube channel එකටම එනවා. එතනින් දීලා save දෙන්න. මම මෙතන දෙන්නේ නැහැ. එතනින් දීලා save දුන්නොත් කෙලින්ම එතනින්
කනෙක්ට් වෙනවා. හරිද? දැන් ඔයගොල්ලෝගේ page එක හැදිලා ඉවරයි. මෙතන profile photo, cover photo ඒ ටික දාලා ඒ ටික කරගන්න ඉවර නෑ තාම. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් දැන් කට්ටියට ප්‍රශ්නයක් තමයි මේකේ වීඩියෝ දාගන්න කොහොමද? ඔයගොල්ලන්ට ඉන්ස්ටෝල් කරගන්න ඕන create studio කියලා. okay create studio Facebook create studio කියලා Google Play Store එකේ ගිහිල්ලා search කරන්න. මම පෙන්නන්නම්. Play Store එකට යන්න. Play Store එකේ ගිහිල්ලා Facebook Studio කියලා type කරන්න. Facebook Studio. okay මේ පේනවා ඇති. Facebook Studio ඊට පස්සේ මම install කරපු හින්දා මගේ එක දැන් open වේවි. පේනවා ඇති. Facebook Studio කියලා open කරාම මේකේ තියෙන minute view ඔක්කොම හැමදේම මේකේ settings save හැමදේම මේවි. monetization කරන විදිය මම ඔයගොල්ලන්ට පස්සේ කියලා දෙන්නම්. ඊට පස්සේ දැන් වීඩියෝ එකක් ඔයගොල්ලෝ දානවා නම් මෙන්න මේ මෙතන pencil වගේ තියෙන ඒක ක්ලික් කරන මේ පේනවා ඇති. වීඩියෝ කියලා තියෙන ෆොටෝ නම් ෆොටෝ මෙතන වීඩියෝ ක්ලික් කර ගමන් ඔයගොල්ලෝගේ ෆෝන් එකේ තියෙන වීඩියෝ වලට යනවා. ඒ ටික ඉතින් ඔයගොල්ලන්ට දාගන්න පුළුවන්. හරිද? හරි ලේසි. හරි ලේසි Facebook page එකක් හදාගන්න. ඉතින් කට්ටිය හිතනවා මේ ගොඩාක් අමාරු දෙයක් කියලා. හරිම ලේසි. දැන් page එක මේක තමයි. ඔයගොල්ලන්ට පුළුවන් page එකට දාලා channel Facebook page එක උනත් monetization කරගන්න හරි ලේසි. මම හිතනවා වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් මොනවා හරි තුනොත් ගැටලුවක් තුනොත් කමෙන්ට් කරන්න. එහෙනම් සියලු දෙනාටම දරුවන් සරණයි.